Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකෙන් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ කොහොමද Windows 10 security updates ලබා ගන්නෙ. ඔයාලා දැනටමත් දන්නවා ඇති Microsoft සමාගම විසින් Windows 10 expire කියලා නිවේදනය කරලා තියෙන්නේ. ඉතින් මේ නිසා ගොඩක් අය Windows 11 වලට මාරු වුණා. මොකද Windows 10 use කරපු ගොඩක් අය හිතුවේ තවදුරටත් Microsoft සමාගම විසින් Windows 10 security updates නිකුත් කරන එකක් නැති වෙයි කියලා. ඉතින් අපි එහෙම හිතුවට Microsoft සමාගම විසින් Windows 10 updates තවදුරටත් දෙන එක තව අවුරුද්දකින් දීර්ඝ කරලා තියෙන්නේ. ඒ කියන්නේ 2026 ඔක්තෝබර් 13 දක්වා කාලය තුල මෙයාලගේ Windows 10 security updates දෙන එක දීර්ඝ කරලා තියෙන්නේ. ඉතින් මේ කොහොමද? ඒකට කරන්න තියෙන පොඩි ස්ටෙප් ටිකක් විතරයි. ඔයා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ ඩිවයිස් එක ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකින් කනෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ ටාස්ක් බාර් එකේ start icon එක උඩ ක්ලික් කරලා එන මේ ටැබ් එකේ settings select කරගන්න. ඊට පස්සේ මේ update and security select කරගන්න. ඉතින් ඔයා use කරන්න Windows 10 latest version එක නම් ඔයාට මේ වගේ option එකක් බලා ගන්න පුළුවන්. enroll in extended security updates කියලා. ඉතින් මෙතන සඳහන් කරලා තියෙනවා your device is no longer receiving security updates. Enroll now to stay protected and productive for another year. ඉතින් තවත් අවුරුද්දක් අපිට security updates දීර්ඝ කරගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා මේ enroll now click කරන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මේන ටැබ් එකේ ඔයා මෙතන type කරගන්න ඕනේ ඔයාගේ device එකේ දැනට Microsoft account එකට use කරන email එක. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ මේ sign in tab එකේ send code දෙන්න. ඉතින් මෙතන paste කරගන්න ඔයාගේ email එකට Microsoft account එකෙන් ඇවිත් තියෙන code එක මේ විදියට. ඊට පස්සේ sign in දෙන්න. ඉතින් මේ tab එක හරහා ඔයාට ඔයාගේ Microsoft account එකට තවත් security option එකක් add කරගන්න පුළුවන්. ඔයාගේ account එකේ ආරක්ෂාව සඳහා. ඉතින් ඔයාලට මෙතනින් තව email address එකක් හරි phone number එකක් හරි password එකක් හරි select කරගෙන type කරගන්න පුළුවන්. ඉතින් මම password select කරලා password එක type කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ next දෙන්න. ඉතින් මේ tab එකේ සඳහන් කරලා තියෙනවා no extra cost කියලා. ඒ කියන්නේ අපිට කිසිම අමතර වියදමක් යන්නේ මේ security updates ලබා ගැනීම සඳහා. ඉතින් ඒ වගේම මෙතන සඳහන් කරලා තියෙනවා valid date එක 2026 ඔක්තෝබර් 13 කියලා. ඉතින් ඊට පස්සේ enroll දෙන්න. finally ඉතින් මේ විදිහට security updates extended වුණා නම් done දෙන්න. ඉතින් අපිට පහසුවෙන්ම දැන් මේ check for updates click කරලා updates තියනවද නැද්ද බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් තව 2026 ඔක්තෝබර් 13 වෙනකම්ම Windows 10 use කර ගැනීමේ හැකියාව තියෙනවා security updates ඇතුව. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමා එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories